ජීවිතේ වැඩ වැඩි නිසාම ජීවිතයට වටිනා එකේ පොඩි දේ මග හැරුණද ලිප්ටන් සිරොන්ටා ඔබේ ආදරණීයන් වෙනුවෙන් අවදිවන්න. ගෑස් තමයි ඉතින්. ගෑස් බෝනේ නෑ. පියුරිට් එකට අදම මාරු වෙන්න. අයිබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 සැමට කලින් සත්‍ය හරියටම කියන සියත ප්‍රධාන පුවත් විකාශයයි මේ මම ලක්ෂිකා ප්‍රනන්දු ප්‍රථමයෙන් සිරස්තල ඉදිරි දින 3 ඉන්ධන පෝලිම් වලට එන්න එපා. ඉන්ධන අත්‍යවශ්‍ය සේවා වලට පමණයි. ත්‍රිවිල් සහ යතුරු පැදි වලට ඉන්ධන ලබා දීම අංක තහඩුවේ අවසන් අංකයට අනුව පෙට්‍රල් අරන් ලොකු නැවක් ආවා. නැව ලොකු වැඩි. වරායට දාන්න බෑ. නැව ඇතුළට දාගන්න කල්පනා කරන ඇමති කංචන. පෙට්‍රල් සහ ඩීසල් නැව් දෙකකට ඩොලර් මිලියන 90ක ණයවර ලිපි නිකුත් කරයි. ඩීසල් පෝලිම් කොට වෙයි. පෙට්‍රල් පෝලිම් දික් වෙයි. ඉන්ධන ගැටුම් රට පුරා උප නියාමකට තෙල් නෑ. උත්තර දේවී දුම්රිය කොටුවේදී පැය කිහිපයක් ප්‍රමාද වෙයි. තෙල් නැතුව හෙට වැහෙන පාසල්. ඔන්ලයින් ක්‍රමයට අධ්‍යාපන කටයුතු හෙට සිට. නිවසේ සිට වැඩ කරන්න පුද්ගලිකාංශයෙන්ුත් රජය ඉල්ලයි. භූමි තෙල් නිසා සීතල හැට නුණුසුම් වෙයි. මොලතෙව් විශ්වමඩු හමුදා මුරපොලක් අසල නොසන්සුන් තත්ත්වයක්. ඉන්දියාවේ සහාය තවදුරටත් ශ්‍රී ලංකාවට. IMF නියෝජිත පිරිසක් හෙට දිවයිනට. මහා පරිමාණ හාල්මෝල් හිමියන් 3 දෙනා දවසකට කෝටි 5 ගානේ ජනතා මුදල් කොල්ල කනවා. එක්සත් සහල් නිෂ්පාදකින්ගෙන් චෝදනා. පළාලි ගුවන්තොටුපළ ජූලි මාස 1 වෙනිදා සිට යලි වැඩ ආරම්භයි. ආදරණීය පියවරුන්ගේ දිනය අදයි. අග්නිපත් අවුලෙන් ඉන්දියාව ගිනියම් වෙයි. දුම්රිය 12ක් ගිනි තබයි. දේපොළ රැසකටත් හානි. සිංහයින් සහ කැංගරුවන් අතර තෙවන එක්දින ගැටුමාද. ප්‍රථමයෙන් දේශීය පුවත්. රට යන්නේ කොතනටද? තීරණය තියෙන්නේ අපි කා අතවත් නෙවෙයි. ඉන්ධන තමයි තීරණය කරන්නේ හෙට රට යන තැන. කංජිතෙල් ඇමති අද කිව්වේ ඉදිරි දවස් 3 පෝලිම් වල ඉන්න එපා කියලා. ලොකු ඉන්ධන නැවක් ඇවිල්ලා තියෙනවා. ඒක ඇතුළට දාගන්න බැහැ කියලත් ඇමතිතුමා කිව්වා. ඉන්ධන බෙදා හැරීම ලබන 23 වෙනිදා ඉඳලා සාමාන්‍ය විදිහට පවත්වාගෙන යන්නත් සැලසුම් කරලා තියෙනවා. ජනතාව විදිහට අපිට මේ කියන හැම දෙයක් දිහාම බලාගෙන ඉන්න විතරයි සිද්ධ වෙලා තියෙන්නේ. ඉන්ධන නැති නිසා අද වෙනකොට රටම අකර්මණ්‍ය වෙලා ඉවරයි. ජීවිතේ ගොඩනගා ගන්න තියෙන, වැඩ කරන්න තියෙන, රට හදන්න තියෙන කාලය නිර්පරාදේ පිච්චිලා අලු වෙලා යනවා මේ පෝලිම් වලට වෙලා ඉඳලා. අපිට ඩොලර් නෑ, ඒක ඇත්ත. ඒක නිසා තෙලුත් නෑ, ගෑසුත් නෑ, ඒකත් ඇත්ත. හැබැයි මේ වෙනකොටත් අපිට මේ තියෙන තෙල් ටිකවත් පරිස්සමින් පාවිච්චි කරන්න නිසි වැඩපිළිවෙලක් තියෙනවද? අපි දිගින් දිගටම කිව්වා, පෙන්නුවා මේ ප්‍රශ්නේ ඔඩුදුවන්න කලින් මේවා විසඳන්න ඕන විවිධ ක්‍රම. ඒත් මේ පාලකීන් ඇමතිවරු තවම හරි උද්දච්චයි, උඩඟුයි, මේවා පිළිගන්න කැමති නෑ. කාලයක් ගියාට පස්සේ තමයි මතක් වෙන්නේ, ඇස්සැරෙන්නේ, පිළිතුරු හොයන්න හදන්නේ. ඔන්න දැන් නහයට උඩින් වතුර දැම්මට පස්සේ ඇමතිතුමා ඉන්ධන ගැන තීරණ කිහිපයක් අද ගත්තා. දැන් ප්‍රශ්නේ බරපතලයි. ඇමති කංචන විජේසේකර නම් කියන්නේ ඉදිරි දවස් 3 පෝලිං වල ඉන්න එපා කියලා. දින 3කට පෙර ඩීසල් මෙට්‍රික් ටොන් 2800ක් නැත්නම් 3000ක ආසන්න ප්‍රමාණයක් තමයි අපි වෙළඳපොළට නිකුත් කරමින් තිබුණේ. නමුත් ඊයේ දවස වෙන විට මෙට්‍රික් ටොන් 6000ක් දක්වා ඒ ප්‍රමාණය වැඩි කරලා තිබෙනවා. ඩීසල් බෙදා හැරීමේ කටයුතු අපි බලාපොරොත්තු වෙනවා ඉදිරි දින දෙක තුල යථා තත්ත්වයට පත් කරන්න අපිට පුළුවන්කම ලැබෙයි කියලා.
පෙට්‍රල් පිළිබඳව අපිට තවමත් ප්‍රමාණවත් තොග අපිට නැහැ සම්පූර්ණ වශයෙන්ම ඒ අවශ්‍යතාවය සම්පූර්ණ කරන්න වෙළඳපොළට නිකුත් කරන්න. අපි බලාපොරොත්තු වුණා ඊයේ දවසේ එක පෙට්‍රල් නෞකාවක් ලබා ගැනීමේ අරමුණින් අවශ්‍ය මුදල් මහ බැංකුව, මහා භාණ්ඩාගාරය සහ khනිජ තෙල් සංස්ථාව සූදානම් කරගෙන තමයි අපි ඇනවුම් කටයුතු කරලා තිබුණේ. නමුත් අපිට සිකුරාදා සවස වන විට sannivedanaya වුණේ තෝරාගත් නෞකාව විශාලත්වයෙන් වැඩි නෞකාවක් අපේ වරායට මීට පෙර ලබාගෙන තිබුණේ නැහැ. අපි 40000ක් ඇනවුම් කරලා තිබුණත් ඒ නෞකාව 1,50,000ක් මෙට්‍රික් ටොන් වශයෙන් තමයි තිබුණේ. තවත් රටකට ගෙනියන කොටසක් එක්ක තවමත් අපි සාකච්ඡා කරමින් ඉන්නවා වෙනත් විකල්ප ක්‍රමයකින් ඒක ලබා ගන්න පුළුවන්ද කියන එක පිළිබඳව. අපි බලාපොරොත්තු වෙනවා තවත් ඇනවුම් දෙකක් අපි සිදු කරලා තිබෙනවා 23 සහ 24 කියන දින දෙකට පෙට්‍රල් සහ ඩීසල් නෞකා දෙකක්. ඒ සඳහා අවශ්‍ය මුදල් සඳහා ණයවර ලිපි විවෘත කර තිබෙනවා. මහ බැංකුව නිදහස් කරලා තිබෙනවා. අපිට තිබෙන ඩීසල් තොග අපි බලාපොරොත්තු වෙනවා ඉදිරි දින 10ක පමණ ප්‍රමාණය කිසිම ගැටලුවකින් තොරව වෙනදට වැඩිය වෙළඳ පොළට නිකුත් කරමින් මේ තියෙන තදබදය ඉවත් කිරීම සඳහා අපිට පුළුවන්කම ලැබෙයි කියලා ලංකා IOC සමාගමෙත් සහයෝගය ඇතිව මේ ඉදිරි දින කීපය කළමනාකරණය කර ගැනීමේ කටයුත්ත කරන්න. විශේෂයෙන් අපි ඉල්ලීමක් කරනවා ඉදිරි දින 3-4 23 වෙනිදා අපිට නැවත පෙට්‍රල් නෞකාවක් අපි ලබා ගැනීමේ අරමුණින් කටයුතු කරන්නේ. ඒත් එක් පෙට්‍රල් අත්‍යවශ්‍යම වශයෙන් ලබා ගැනීමට අවශ්‍ය නොමැති අත්‍යවශ්‍යම කොටස් වලට විතරක් ඒ අවශ්‍ය පෙට්‍රල් ලබා ගැනීමේ අරමුණින් ඉඩ සලසලා දීලා ඉන්ධන පෝලිම් වලට පෙට්‍රල් ලබා ගැනීම වෙනුවෙන් ඉදිරි දින 3ේදී එකතු වෙන්න එපා කියන එක අපි ඉතාමත්ම ගෞරවයෙන් ඉල්ලීමක් කරනවා. 3 වෙනිදාන් පසුව අපි ඒක යථා තත්ත්වයට පත් කිරීමට බලාපොරොත්තු වෙන බැවින් අද ඉඳලා මාර්ගයක බලපත්‍රයක් ඇතුව දුවන පොදු ප්‍රවාහන බස් රථ සියල්ලංගෙම අපි ඉල්ලීමක් කරනවා වෙනත් ඉන්ධන පෙරෝම්හල් වලට යන්න එපා. ඒ සියලුම බස් රථ Tamanට තිබෙන ළඟම ඩිපෝවෙන් ඉන්ධන ලබා ගැනීමට කටයුතු කරන්න. පැය 24 පුරා ඒ හැම ඩිපෝවකම ඉන්ධන බෙදා හැරීමේ කටයුත්ත කරන්න ඕන එකඟ වෙලා තිබෙනවා. විදේශීය සංචාරකයන් ගෙන යන බස් රථ, වෑන් රථ, ඩීසල් භාවිතා කරන එවැනි රථත් ඩිපෝල් තුල ඉන්ධන ලබා දීම සඳහා අපි ඉල්ලීමක් කරලා තිබෙනවා. පාසල් සේවය කරන ඩීසල් භාවිතා කරන වෑන් රථ සහ බස් රථ ඒ දෙකත් අපි ඩිපෝල් තුල තමයි අපි ලබා දෙන බලාපොරොත්තු වෙන්නේ. හැබැයි ඊළඟ සති දෙකේ වෑන් රථ වලට අවශ්‍ය වෙන්නේ නැහැ ඉන්ධන ලබා ගන්න. පාසල් මාර්ගගත ක්‍රමය ඔස්සේ සිදු කරන නිසා සේවකයන් ප්‍රවාහනය කරන බස් රථ සහ වෑන් රථ වලටත් අපි මේ අවස්ථාවම ලබා දෙලා තියෙනවා. ඩිපෝ ඇතුලේ තෙල් අරගෙන ලියවිල්ල වෙන ඉන්ධන පෙරෝම්හල් වල තෙල් ලබා ගන්න කටයුතු කරන්න එපා. අපි බලාපොරොත්තු වෙනවා එළමෙන සතියේ ඉඳලා සිකුරාදා දවස තෝරාගත්ත පෙරෝම්හල් කීපයක් අපිට ලබා දෙන්න. විශේෂ අත්‍යවශ්‍ය සේවා කරන වෛද්‍ය මණ්ඩලයට පමණක් නෙමෙයි වෛද්‍ය සහායකයන් ඒ තෝරාගෙන ඔවුන්ට සිකුරාදා දවසේ ඒ අවශ්‍ය ඉන්ධන තොග ලබා දීම සඳහා ප්‍රමුඛතාවයක් ලබා දීම සඳහා මේ වන විට අපි අවධානය යොමු වෙලා තියෙනවා. ඒ සඳහා වැඩපිළිවෙල අපි එළමෙන සතියේ ඉඳලා ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙනවා. බලශක්තිය අමාත්‍යවරයා හැටියට ඉල්ලීමක් කරනවා පෞද්ගලිකංශෙනු තමන්ට පුළුවන් නම් තමන්ගේ නිලධාරීන් සේවකයන් නිවසේ සිට වැඩ කිරීම සඳහා යොමු කරන්න. ඒක මාර්ගගත ක්‍රමයේ ඔස්සේ කරන්න පුළුවන් නම් අපි කොවිඩ් කාලයක කරා. වෘත්තිමය ත්‍රිරෝද රථ අපෙන් ඉල්ලීමක් කරා ඔවුන්ට ඉන්ධන ලබා ගැනීම පහසු කරන ක්‍රමවේදයක් හදලා දෙන්න කියලා. ඔවුන් තෝරා ගන්නා එක පිරවුම්හලකින් ඔවුන්ට දෛනිකව අවශ්‍යතාවය සම්පූර්ණ කිරීමට තමයි බලාපොරොත්තු වෙන්නේ. අපි බලාපොරොත්තු වෙනවා ලබන සතියේ ඉඳලා මේ ඉන්ධන පිරවුම්හල් වලට වෙන් කිරීමෙන් පසුව ත්‍රිරෝද රථ අපි දැනුවත් කරනවා ඉන්ධන පිරවුම්හල් වලට මෙන්න මේ අංක තියෙන ත්‍රිරෝද රථ තමයි ඔබේ පිරවුම්හලෙන් ඉන්ධන ලබා ගන්න දෛනිකව එන්නේ කියන එක. නිවසේ පාවිච්චි කරන අනිකුත් රථ වෙන්න පුළුවන්. ඒකට දැනට යෝජනා වෙලා තිබෙන්නේ නම්බර් ප්ලේට් එකේ අවසාන ඉලක්කම 90 යම් දින කාල වකවානුවක් වෙන් කළ දෙන්න. ඒ අනුව අපි බලාපොරොත්තු වෙනවා මේ පෝලිං වලින් 3න් 2ක් දෛනිකව ඉවත් කිරීමේ කටයුත්ත කරන්න. ඒ අනුව සහනයක් ලැබෙනවා සියලු දෙනාටම අඩුම තරමේ ලීටර 30ක් හෝ ලීටර 20ක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. යම් බලාපොරොත්තුවක් තියාගෙන තිබුණේ ඉන්දියානු ණය ක්‍රමයේ ලැබෙන මුදල් අපිට ජුලි මාසයේ පළවෙනි සතියේ ඉඳලා ක්‍රියාත්මක කරන්න පුළුවන් වෙයි කියලා ඩොලර් මිලියන 500ක්. නමුත් යම් කිසි හේතුවකට ඒක අපිට තාම ලබා ගන්න නොහැකිලා තිබෙනවා. අපිට සේවයක් සපයන්න බැරි නම් අපිට තියෙන මුදල් වලින් සේවය සැපයීම සඳහා පුළුවන් අඩුම තරමේ බලාපොරොත්තු වෙන අවුරුද්දක කාලයක්වත් ණය ක්‍රම යටතේ තෙල් ගෙනල්ලා මේ රටේ මුදල් සංචිත භාවිතා කරන්නේ නැතුව තෙල් බෙදා හැරීමේ කටයුතු කළ හැකි ලෝකයේ විවිධ සමාගම් වලට ඒ අවසරය ලබා දීමේ කටයුත්ත කිරීමට අපි බලාපොරොත්තු වෙනවා. ඉදිරියේදී ඒ සඳහා අවශ්‍ය පියවර ගන්න රජයේ ආයතනයක් හැටියට තියාගෙන මේක අපිට බෙදීමේ කටයුතු කරන්නත් බැරි නම් අපිට සැපයුමක් දෙන්නත් බැරි නම් ඒක රජයේ කියන නම යටතේ තියාගෙන ඉඳලා අපිට අවශ්‍යතාවය සම්පූර්ණ කරන්න බෑ.
ඩීසල් මේ වන විට පෙරේදා ගොඩබාන ලද 40000ක ප්‍රමාණයක් එක්ක අපේ තිබුණේ 6000ක් පමණ ප්‍රමාණයක්. ඊයේ 6000ක් නිකුත් වුණාට පස්සේ 40000ක ප්‍රමාණයක් අද උදේ වෙනකට තියෙනවා අපේ ඩීසල් තොග හැටියට. ඊට අමතරව 600ක් දෛනිකව එකතු වෙනවා පිරිපහදුවෙන්. පෙට්‍රල් සංචිත ගත්තම අද උදෑසන 92 පෙට්‍රල් මෙට්‍රික් ටොන් 4000ක පමණ ප්‍රමාණයක් තියෙනවා. 95 8300ක් පමණ තියෙනවා. ඊයේ රාත්‍රී IOC සමාගමෙන් කිව්වේ 10000ක සංචිතයක් 92 ඔවුන් සතුව තියෙනවා කියලා. ඊට අමතරව 350ක් දෛනිකව පිරිපහදුවෙන් නිෂ්පාදනය වෙනවා. මෙට්‍රික් ටන් මේ ඉන්ධන ගැටලුවට තවමත් නිසි විසඳුමක් හෝ ක්‍රමවේදයක් නැහැ. ඉන්ධන පෝලිම් වලින් මිනිස්සු දැන් ගින්දර වගේ රත් වෙනවා. අදත් ප්‍රදේශ රසකම ඉන්ධන පිරවුම්හල් ආශ්‍රිත ගැටුම් සහ උණුසුම්කාරී තත්ත්වයන් වාර්තා වුණා. මේ අතර ගෑස් අර්බුදයට විසඳුම් ලෙස ඉදිරි දින කිහිපය තුළ ගෑස් නැව් දෙකක් කඩිනමින් ගෙන්වා ගැනීමට සාකච්ඡා ආරම්භ වී තිබෙනවා. විදුලි කප්පාදුව හෙට දහවල් 12 සිට රාත්‍රී 10:30 දක්වා කාණ්ඩ 4ක් යටතේ ක්‍රියාත්මක වනු ඇති. ඉන්ධන අර්බුදය හමුවේ දිවයින පුරා ඉන්ධන පිරවුම්හල් අසල දිගු පෝලිම් දක්නට ලැබෙනවා. පසුගියදා මෙරටට පැමිණි ඩීසල් නෞකාවෙන් ගොඩබාන ලද ඩීසල් දිවයින පුරා පිහිටි ඉන්ධන පිරවුම්හල් වෙත නිකුත් කිරීමෙන් අනතුරුව මේ වන විට සීමාවන්ට යටත්ව වාහන සඳහා ඉන්ධන නිකුත් කිරීම සිදුවනවා. ඇතැම් ඉන්ධන පිරවුම්හල් වලට ප්‍රමාණවත් ඉන්ධන නොලැබීම හමුවේ ජනතාව මාර්ග අවහිර කරමින් විරෝධතාවලද නිරත වුණා. ඉන්ධන සීමා සහිතව නිකුත් කිරීම හමුවේ ඇතැම් ඉන්ධන පිරවුම්හල් අසල නොසන්සුන්කාරී තත්ත්වයන්ද මතුව තිබෙනවා. සතියන්තයේ දිනයක් වුවද අද දිනේත් ඉන්ධන ප්‍රවාහන කටයුතු සිදු වූ බවයි ලංකා කංජතෙල් පෞද්ගලික බෞසර් රථ හිමිකරුවන්ගේ සංගමය සඳහන් කළේ. සාමාන්‍ය ඉන්ධන නිවාඩු 20ක් වුණත් අද දවසත් ඉන්ධන ප්‍රවාහන බෙදාගැනීම් කටයුතු සිදු වෙනවා. පරිම ධාරිතාවකේ සිදු වෙන නිසා සාමාන්‍ය ප්‍රමාණයක් තමයි ටැංකියට දාවන්නේ සිදු වෙන්නේ. ඩීසල් සහ පෙට්‍රල් දෙකම මේ වෙනකොට බෙදාගැනීම් කටයුතු සිදු කරනවා. සාමාන්‍ය දිනයක නම් ටැංකියට 300 400ක් ලැබෙනවා. අද දිනේ 100ක් 150ක් වගේ තමයි ඒ සාමාන්‍ය ප්‍රමාණයක් තමයි අදත් ආවෙන්නේ. ඇවිල්ලා මොකද විශේෂයෙන්ම අද ඉරිදා දිනේ නිවාඩු දිනයක් නිසා.
මේ අතර ඉන්ධන ලබා ගැනීමේදී සාමාන්‍ය ජනතාවට වෙන්ම අත්‍යවශ්‍ය රාජකාරීවල නියුතු අය සඳහාද ඉන්ධන නිකුත් කළ යුතු බැවින් ඉන්ධන ලබා ගැනීමේදී සාමකාමීව කටයුතු කරන ලෙසයි ලංකා කංජ තෙල් බෙදුම්කරුවන්ගේ සංගමය පවසන්නේ. මේ තෙල් අඩුවීම හෝ බෙදා හැරීමේ යම්කිසි අඩුපාඩු සම්බන්ධව පිරවුම්හල් වලට කිසිම සම්බන්ධයක් නැහැ. මම මේ අවස්ථාවේදී ඉතාම ගෞරවයෙන් ඉල්ලා සිටිනවා මේ khනිජ තෙල් ලබා ගැනීම සඳහා ඇවිල්ලා ඉන්න අපේ පාරිභෝගික ජනතාව. ඒ අය දවස් 2, දවස් 3, දවස් 4 සමහරලාට පෝලිං වල ඉන්නවා. ඒක ඇත්ත. නමුත් මේ සියලු දෙනාටම එක හා සමානව සමසේ තෙල් බෙදා දීමේ හැකියාවක් තාමත් කණිජ සංස්ථාවටවත් රජයටවත් පිරවුම්හල වලටවත් ඇති වෙලා නැහැ. තමන්ගේ පදිංචි වෙලා ඉන්න ප්‍රදේශයේ තිබෙන පිරවුම්හලෙන් මූලිකත්වය ලැබෙන්නේ ඒ ප්‍රදේශයේ ඉන්න අයට තමයි. දැන් විශේෂයෙන් අපි බලාපොරොත්තු වෙන්නේ මේ විදිහට ක්‍රියාත්මක කරන්න. අපිට දැනගන්න ලැබුණා බස්නාහිර පළාතේ STF එක ලබා දීලා තියෙනවා කියලා මේකේ ආරක්ෂාව සඳහා. පුළුවන් තරම් ඉවසීමෙන් කටයුතු කරලා මේ ප්‍රශ්න විසඳ ගන්න ලෙස තමයි තාම ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. ඉන්ධන අර්බුදය හමුවේ සිය වෘත්තීන්ට ඇතිවන බාධා හේතුවෙන් ලීසින් වාරික නොගෙවීම නිසා වාහන බලහත්කාරයෙන් අත්පත් කරගන්නා චක්‍රලේඛය වහා අහෝසි කරන ලෙස ප්‍රවාහන සංගම් ඉල්ලා සිටිනවා. ඉන්ධන අර්බුදය හමුවේ ලංකා ගමනාගමන මණ්ඩලයෙන් ප්‍රවාහන පහසුකම් ලබා ගැනීම වෙනුවෙන් වාර ප්‍රවේශපත් ලබා ගන්නා පිරිස තවදුරටත් ඉහළ ගොස් තිබෙනවා. හැටන් ඩිපෝවෙන් පමණක් මෙවර රුපියල් ලක්ෂ 50කට ආසන්න මුදලක් සඳහා වාර ප්‍රවේශ පත්‍ර නිකුත් කර ඇති බවයි හැටන් ඩිපෝ කළමනාකරු සඳහන් කළේ. හෙට දිනේ සිට 50%කින් බස් රථ ධාවනය වැඩි කරන බව සමස්ත ලංකා පෞද්ගලික බස් රථ හිමියන්ගේ සංගමය පවසනවා. ඊයේ දිනේ ආපු ඩීසල් නිසා හෙට දිනේ අපි උත්සාහ ගන්නවා 50%කින් ප්‍රවාහන සේවාවක් කරන්න. බස් රථ 7000කට ආසන්න ප්‍රමාණයක් හෙට දිනේ ධාවනය කරන්න උත්සාහ ගනිමින් ඉන්නවා. ළඟම හරහා දෙන ඉන්ධන ප්‍රමාණය අපිට සක්‍රීයව ලබා දෙන්න කටයුතු කරනවා නම් අඟහරුවාදා සිට අපේ පොදු ප්‍රමාණ සේවාව පෞද්ගලික බස් සේවාව යථා තත්ත්වයට පත් කරන්න කටයුතු කරනවා. ඉන්ධන අර්බුදය හමුවේ මේ වන විට ජනතාව දුම්රිය මගින් සිය ප්‍රවාහන අවශ්‍යතා සපුරා ගැනීමට පෙළඹී තිබෙනවා. අද උදෑසන 11:50ට කොළඹ කොටුවේ සිට කංකසන්තුරේ දක්වා ධාවනය වීමට නියමිතව තිබූ උත්තර දේවී ශීඝ්‍රගාමී දුම්රිය කොළඹ කොටුවෙන් පිටත්ව ගොස් ඇත්තේ පැය කිහිපයක ප්‍රමාදයකින් පසුවයි. පස්වරු 1:22ට දුම්රිය කොළඹ කොටුවෙන් ප්‍රමාද වී පිටත් වී ඇති අතර මෙම ප්‍රමාදයට හේතුව වී ඇත්තේ ඉන්ධන අර්බුදය හමුවේ උපනියාමකවරයා හට සේවයට වාර්තා කිරීමට පමාවීම හේතුවෙන් බවයි තොරතුරු වාර්තා වන්නේ. ඉන්ධන අර්බුදය හමුවේ මේ වන විට බොහෝ පිරිස් පාපැදිය භාවිතයට හුරු වී තිබෙනවා. මේ වසරේ මාර්ග රියානුතුරු 1002න් 96ක්ම පාපැදි ආශ්‍රිතව සිදු වී ඇති බවයි පොලිසිය පවසන්නේ. මේ දිනවල දිවෙන පුරා තිබෙන ඉන්ධන උණතාවය නිසා මහජනතාව පාපැදි භාවිතය සඳහා පෙළඹෙමින් සිටින බව රථවාහන පාලන හා මාර්ගාරක්ෂාව සම්බන්ධ නියෝජ්‍ය පොලිස්පතිවරයා විශේෂයෙන් සඳහන් කර තිබෙනවා. විශේෂයෙන්ම 2022 වර්ෂයේ මාර්ග රියානුතුරු 1202ක් මෙවන විට වාර්තා වී තිබෙනවා. මෙම 1202න් පුද්ගලයන් 96 දෙනෙක් මිය ගොස් තිබෙන්නම පාපැදිකරුවන්. මේ අතර ඉන්ධන ලැබුණේ නැත්නම් ලබන බ්‍රහස්පතින්දා සිට සේවයෙන් ඉවත් වන බව පරිපූර්ණක වෛද්‍ය වෘත්තීය වේදීන්ගේ ඒකාබද්ධ බල මණ්ඩලය පවසනවා. දැන් සෞඛ්‍ය සේවාව අත්‍යවශ්‍ය සේවාවක් නම් සෞඛ්‍ය කාර්ය මණ්ඩලය වැඩට එන්න ඕන. අපිට සෞඛ්‍ය සේවාව සපයා ගැනීම සඳහා ඉන්ධන පෝලිං වල ඉඳලා හරි ඉන්ධන ගහ ගන්න වෙනවා. ඒ නිසා අපිට සිද්ධ වෙනවා රාජකාරිය පටන් ගන්න වෙලාවට තෙල් පෝලිමට ගිහිල්ලා ඒ තෙල් පෝලිමේ තෙල් ගහගෙන පුළුවන් වුණොත් රාජකාරියට වාර්තා කරන්න. එතන එහෙම වුණොත් රෝහල් කීයක් වැහෙයිද, සෞඛ්‍ය ආයතන කීයක් වැහෙයිද, රෝගීන් කීයක් මැරෙයිද කියන එකේ වගකීම අපිට බාර ගන්න බෑ. ඒක බාර ගන්න වෙනවා මේ පරිපාලකයෝ සෙට් එක. මේකට විසඳුමක් නැත්තම් ලබන බ්‍රහස්පතින්දා වෙනකන් අපි මේකට වෘත්තීය ක්‍රියාමාර්ග ගන්නවා. ගෑස් අර්බුදයත් මේ වන විට යථා තත්ත්වයට පත් වී නැහැ. ඉදිරි දින කිහිපය තුළ ගෑස් නැව් දෙකක් දිවයිනට ගෙන්වා ගැනීමට සැලසුම් කර ඇති බවයි ලිට්‍රෝ සභාපති මුදිත පීරිස් සඳහන් කළේ. ගෑස් අර්බුදය හමුවේ ජනතාව භූමිතෙල් ලබා ගැනීම වෙනුවෙන් දිගු පෝලිම්වල රැඳී සිටිනු දක්නට ලැබුණා. හැටන් ප්‍රදේශයේ භූමිතෙල් ලබා ගැනීමට පැමිණි ජනතාවට භූමිතෙල් නොලැබීම හමුවේ ජනතාව මාර්ගය අවහිර කරමින් විරෝධතාවලද නිරත වුණා. අපට දැන් රට ගොඩගන්න ඩොලර් ගේන්න පුළුවන් එකම ක්‍රමය සංචාරක කර්මාන්තය. අද වන විට සංචාරක කර්මාන්තයත් මරුකටට යමින් තිබෙනවා. විදුලි, ඉන්ධන සහ ගෑස් අර්බුදය සංචාරක කර්මාන්තයට එල්ල වී ඇති බරපතල ප්‍රශ්නයක්.
අපිට දැන් ගොඩ එන්න තියෙන එකම මාර්ගය කොහෙන් හරි ඩොලර් හොයාගන්න එක. ඩොලර් විශාල වශයෙන් හොයාගන්න පුළුවන් නිෂ්පාදන ක්ෂේත්‍රයත් අද බිමටම සමතලා වෙලා. දැන් අපිට ගොඩ යන්න තියෙන එකම මඟ සංචාරකීන් අපේ රටට ගෙන්නලා ඩොලර් හොයාගන්න එක විතරයි. සංචාරකයෝ අපේ රටට එන්න වගේම සුන්දර තැන්වල කාලය ගත කරන්න හරි කැමති. නමුත් මේ වන විට වසර ගණනාවක සිට සංචාරක කර්මාන්තය දැඩි ලෙස පසුබෑමකට ලක්ව තිබෙනවා. පාස්කු ප්‍රහාරය සහ කොරෝනා වසංගතය හමුවේ සංචාරකීන්ට අපේ රට අමතක වී තිබුණා. යළිත් රට තුළ පවතින ආර්ථික සහ දේශපාලන අර්බුදකාරී වාතාවරණය මත සංචාරකීන් ශ්‍රී ලංකාවට ඒමට වැඩි කැමැත්තක් දක්වන්නේ නැහැ. ඒ හේතුවෙන් සංචාරක කර්මාන්තයේ නියැලෙන වෘත්තිකීන් මේ වන විට පත්ව ඇත්තේ දැඩි අසීරුතාවයකටයි. ගාලු කොටුව ආශ්‍රිතව සංචාරක කලාපේ හෝටල් පවත්වාගෙන යන පිරිස් සිය ගැටලු මෙලෙස ඉදිරිපත් කළා. මේ කොටුව ඇතුළට තමයි දකුණු පළාතේ එන ප්‍රධාන සංචාරක මධ්‍යස්ථානය. අඩුම ගානේ පව කට් එක මේකට හරි නැති කරන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා නම් ලොකු දෙයක්. වෙන දැන් මේක පිරීලා තිනවා මේ වෙලාවට එනකොට. දැන් අපේ පඩි නැති වෙන සයිස් එකට මේ වැඩ කටයුතු වෙලයි තියෙන්නේ දැන්. ගෙස්ට් ඇවිල්ලා ලංකාවට ඇවිල්ලා ස්පෙන්ඩ් කරන්න කැමති. හැබැයි ටෙල් පෝලිම් තියෙන නිසා ඒගොල්ලන්ට පාරේ ප්‍රොටෙස්ට් එහෙම කරන නිසා ඒගොල්ලන්ට හරි අපහසුයි. ගොඩාක් ෂොප්ස් වලට පව කට්ස් වෙනවා. ජෙනරේටර්ස් වලින් තමයි අපි රන් කරන්නේ. ඒවට අපිට හරියට ෆුවල් දෙන්නේ නැහැ. ජෙනරේටර්ස් වලින් හරි අපි ඒගොල්ලන්ට සර්විස් එක දෙන්න හරි අමාරුයි. දැන් අවුරුදු 5ක් විතර ඉඳලා අපේ සංචාර ක්ෂේත්‍රයේ ගොඩක් විද වැඩිම වලට ලක් වුණා. කොටුව ඇතුළත අපේ රෙස්ටෝරන්ට් තිබ්බා 3ක්. දැන් 3න් එකක් තමයි අපි දුවන්නේ. ගිය මාසේ ඉඳලා ගොඩක්ම සංචාරකයෝ අඩු වුණා. අපේ ස්ටාෆ් එකත් ගොඩක් කට්ටිය රස්සාව නැති වෙලා තියෙනවා. මොකද අපිට කරගන්න අමාරු තත්ත්වයක් තියෙන්නේ. එමදාම් බොරුවට සංචාර ලක්ෂ 10ක් ආවා 5ක් ආවා. එම කිව්වට කොයිද ලක්ෂ 10ක්. ඒක සුද්දෙක් නෙපෙන්නේ. පේනවද? 10 දෙනෙක් හිටිය තැනක 3 දෙනෙක් වැඩ කරන්නේ. කොහොම හරි අපිට මේක ආයෙ ලස්සනට කරගෙන යන්න විදියක් කරන්න. එදා වේල කන්න බැරිව මේ වන විට අපේ රටේ ජනතාව ඉන්නේ හැඬු කඳුලින්. වෙනතට ගෙදර බිත්ති 4ට සීමා වූ බඩගින්න අද මහපාරට ඇවිත්. ඒ වේදනාව ජනතාව පිට කරන්නේ විරෝධය පළ කරමින්. මේ කුස්සියට දරන්න බැරි බඩු මිලත් අරන් මහපාරට ආපු ගාල්ල ප්‍රදේශයේ ජනතාව. ඉන්ධන අර්බුදය හේතුවෙන් හෙට සිට නාගරික පාසල් සතියක කාලයක් වසා දැමීමට ඊයේ තීරණය කෙරුණා. මෙලෙස වසා දමන පාසල්වල අධ්‍යාපන කටයුතු ඔන්ලයින් ක්‍රමයට පවත්වාගෙන යන ලෙසට අධ්‍යාපන අමාත්‍ය සුසිල් ප්‍රේමජයන්ත් අද ගුරුවරුන්ට උපදෙස් ලබා දුන්නා. ඉන්ධන නැති නිසා පොදු ප්‍රවාහනය මෙවැනි විට ඇනහිට අවසන්. ඒ නිසා සතියකට පාසල් වසා දැමීමට තීරණය කරමින් අධ්‍යාපන අමාත්‍යංශය ඊයේ මාධ්‍ය නිවේදනයක් නිකුත් කළා. එම නිවේදනයට අනුව බස්නාහිර පළාතේ කොළඹ නගරයේ සියලුම පාසල්, කොළඹට ආසන්න නගරවල පාසල් සහ දිවයිනේ සෙසු පළාත්වල ප්‍රධාන නගරවල පිහිටි පාසල් හෙට සිට සතියක කාලයක් වසා දැමීමට නියමිතයි. ග්‍රාමීය පාසල්වල අධ්‍යයන කටයුතු පිළිබඳ තීරණය පළාත් අධ්‍යාපන නිලධාරීන්ටයි බාර දී ඇත්තේ. පාසල් වසා දැමීම සම්බන්ධයෙන් අධ්‍යාපන අමාත්‍ය සුසිල් ප්‍රේමජයන්ත් අද මෙලෙස මාධ්‍යයට අදහස් පළ කළා. නගරවල ඒ අහිමි වෙන දින පහේ ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ ක්‍රියාත්මක කරන්නට අපි ඉල්ලීමක් කරනවා ඒ සියලුම ගුරුවරුන් සහ විදුහල්පතිවරුන්ගෙන්. ග්‍රාමීය ප්‍රදේශවල ප්‍රවාහන අවහිරතා නැති ප්‍රදේශවල පවත්වාගෙන යාමේ කිසිදු ප්‍රශ්නයක් නැහැ. ඒ පිළිබඳව විදුහල්පතිවරුන්ට තීරණයක් ගන්න පුළුවන්. එවැනි ප්‍රදේශයක දුර බැහැර ගුරුවරු කීප දෙනෙක් ඉන්නවා නම් ඒ කීප දෙනාට ඒ දිනවලදී එන්න අපහසුතාවයක් තියෙනවා නම් ප්‍රවාහන ප්‍රශ්න නිසා ඒකට කිසි ගැටලුවක් මතුවන්නේ නැහැ. මොකද මේ විදුහල්පතිවරු ගුරුවරුන් කරන මේ සේවාව අපි සැලකන්නේ ස්වච්ඡා සේවාවක් හැටියට. නිවාඩු දින පිළිබඳ ප්‍රශ්නයක් එන්නේත් නැහැ. තා හෙට ඉඳලා පෙරවරු 8 සිට පස්වරු 1 දක්වා විදුලිය විසන්ධි නොකිරීමට මොකද දරුවන්ට මාර්ගගත අධ්‍යාපනය සඳහා විදුලි බලය අවශ්‍ය වෙනවා. ඒ සඳහා අවශ්‍ය පහසුකම් සලසන්නට. ප්‍රවාහන අපහසුතා නිසා ළඟම පාසලට ගුරුවරුන් අනියුක්ත කිරීමේ අධ්‍යාපන අමාත්‍යාංශ තීරණය පිළිබඳ ඒකාබද්ධ ගුරු සේවා සංගමය සිය අදහස් මෙලෙස පළ කළා. අමාත්‍යාංශය ගහපු චක්‍රලේඛයට අනුව දැන් මේ ගුරුවරු අනුයුක්ත කිරීමේ වැඩපිළිවෙල අමාත්‍යාංශය බාරගන්නේ නැහැ. අමාත්‍යාංශයට ඒකට සැලැස්මක් නැහැ, දැක්මක් නැහැ. අමාත්‍යාංශය කියනවා පළාත් අධ්‍යාපන බලධාරීන්ට පළාත් අතර ජාතික පාසල්වල සහ පළාත් පාසල්වල ඒ අනුයුක්ත කිරීම කරගන්න කියලා. දැන් මේ සියල්ල කරගන්න ඕන පාසල විදුහල්පති ගුරුවරු. ඇත්තටම අධ්‍යාපන අමාත්‍යාංශයට උවමනාවක් තිබුණා නම් මේ ප්‍රශ්නේ විසඳීම සඳහා ළඟම පාසලට ගුරුවරු අනුයුක්ත කරන්න. එහෙමනම් කරන්න ඕන ජාතික ප්‍රතිපත්තියක් හදන එක, ජාතික වැඩපිළිවෙලක් හදන්න.
රජය තමන්ගේ නොහැකියාව මත සමස්ත රාජ්‍ය සේවයම ලබන සතියේ නතර කරලා තියෙන්නේ. මේකේ ප්‍රතිඵලයක් ඇත්ත අද පාසලුත් වහන්න තීරණය කරලා තියෙන්නේ. මේ තීරණය නිවැරදිව ගන්න වර්තමාන අධ්‍යාපන අමාත්‍යාංශය අසමත් වෙලා තියෙනවා. අපි ග්‍රාමීය පාසල්වලට අඳුන්වන්නේ මෙන්න මේ පාසල්, නගර පාසල් කියලා මෙන්න මේවයි කියලා කොහෙද නිර්ණායක දෙන කොහෙද නම් කරලා තියෙන්නේ. මාධ්‍ය නිවේදන කිසි ලෙසකින් කිසිදු පැහැදිලිතාවයක් නැහැ. මුළු රටේම මුළු 10200ක් වෙච්ච පාසල් පද්ධතියටම එක පොදු තීරණයක් ගන්න බැරි ආණ්ඩුවක් අධ්‍යාපන අමාත්‍යාංශයක්. මේ අතර රට තුළ ඉන්ධන සැපීම සීමාවීම හේතුවෙන් පොදු ප්‍රවාහන සේවා ක්‍රියාත්මක වීම දුර්වල මට්ටමක පැවතීම නිසා රාජ්‍ය සේවකයන් කාර්යාලවත කැඳවීම සීමා කරමින් පසුගියදා චක්‍රලේඛයක් නිකුත් කළා. ඒ පළාත් සභා හා පළාත් පාලන අමාත්‍යාංශය විසින්. ඒ අනුව හෙට සිට සති 2ක කාලයක් රාජ්‍ය නිලධාරීන් කාර්යාලවත කැඳවීම සීමා කර තිබෙනවා. රාජකාරියට කැඳවන්නේ නැති සේවකයන් ඔන්ලයින් ක්‍රමය ඔස්සේ සිය රාජකාරී කටයුතු සිදු කළ යුතුයි. වැටි ඇති ශ්‍රී ලංකාව ගොඩ ගැනීමට තවදුරටත් සහාය ලබා දීමට අසල්වැසි ඉන්දියාව තීරණය කර තිබෙනවා. ඉන්දිය රජයේ උපදේශක කමිටුව ඊයේ රැස් වී මෙලෙස ශ්‍රී ලංකාවට තවදුරටත් සහාය වීමට තීරණය කළ බවයි ඉන්දිය විදේශ අමාත්‍ය එස් ජයශංකර් පවසන්නේ. අද වෙනකොට අපි හැමෝම මේ වැටෙන වැටිල්ලේ හැටියට ඒක නවත්තන්න අපිව ගොඩගන්න අපිට කවුරු හරි විදේශීය රටක උදව්ව උපකාරය දැන් අවශ්‍යමයි. පපුවට ගහගෙන කොච්චර කෑ ගැහුවත් ජාත්‍යාලය ගැන කිව්වත් දේශාභිමානය ගැන කතා කළත් පිට රටවල් වලට අපි යටත් වෙන්නේ නැහැ. අපි රටින් කන්නේ නෑ කිය මොන පුරාජේරු පුරසාරම් දෙඩුවත් අද සිද්ධ වෙලා තියෙන්නේ අපිට උදව් කරන මොකක් හෝ රටක් දිහා කවුරු හරි කණ්ඩායමක් දිහා බලාගෙන ඉන්න විතරයි. අපිට තනියම නැගිටින්න පුළුවන්. විදේශ රටවල් වල බලල් අත් වෙන්නේ නැහැ අපි. කාටවත් යටත් වෙන්නේ නැහැ. අපි පිට රටටත් හාල් දෙනවා පොල් දෙනවා. අපිට මොනවද කරන්න බැරි කිව්ව මේ රටේ ඇතැම් දේශපාලන නායකින්ගේ සහ දූෂිත නිලධහරින්ගේ තීන්දු තීරණ අද ශ්‍රී ලංකාව ඉල්ලංකාවක් ඉල්ලගෙන කන රටක් බවට පත් කරලා ඉවරයි. උදේට ඇහැරලා අපේ රටේ නායකින් නිලධහරින් විතරක් නෙවෙයි අපි උනත් බලන්නේ මොකක්ද? රැට රෑ වෙනකන් අපි හොයන්නේ මොනවද? කවුරු හරි රටක් අපිට ආධාර කරනවද? කවුරු හරි කෙනෙක් ඇවිල්ලා අපිට ආධාර ටිකක් දෙනවද? කන්න දෙන්නේ මොනවද? ඒ රටවල් මොනවද අපිට ගෙනල්ලා දෙන්න කියන එක නේද අපිට අද හොය ඉන්න සිද්ධ වෙලා තියෙන්නේ. රටේ ශාස්ත්‍රීයත්වය, රටේ සංවර්ධනය ගැන නෙවෙයි අපිට හිතන්න සිද්ධ වෙලා තියෙන්නේ. හෙට දවසේ අපේ කුසගින්න නිවන්නේ කවුද කියන එකයි අද අපිට හොයන්න සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් අද උදේ නැගිටිනකොට නම් අපිට හරිම සතුටක් දැනුණා. රටටම මේ සතුට දැනෙන්නේ නැති. ඒ තමයි ඉන්දියාව අපිට තවදුරටත් සහාය දෙන්න ඔන්න තීරණය කරලා. අසල්වැසියා, ඒ කියන්නේ ශ්‍රී ලංකාව අපි වර්තමානයේ මුහුණ දීලා ඉන්න දැඩි ආර්ථික අර්බුදය සහ ශ්‍රී ලංකාවේ ප්‍රශ්න ගැන ඉන්දිය රජය විසින් ඊයේ විශේෂ සාකච්ඡාවක් පැවැත්වුවා. ඉන්දිය පාර්ලිමේන්තු උපදේශක කමිටුවේ ප්‍රධානත්වයෙන් මේ සාකච්ඡාව පැවති බවයි ඉන්දිය විදේශ කටයුතු අමාත්‍ය එස් ජයශංකර් සිය නිල ට්විටර් ගිණුමේ සටහනක් තබා තිබුණේ. වර්තමානයේ ශ්‍රී ලංකාව මුහුණ දී ඇති ගැටලු සහ ඒ තුළ ඉන්දියාවේ කාර්යභාරය පිළිබඳව ධනාත්මක සාකච්ඡාවක් පැවැත්වීමට හැකි වූ බවයි ට්විටර් පණිවිඩයේ වැඩිදුරටත් අමාත්‍ය ජයශංකර් පවසන්නේ. මේ දුෂ්කර කාලයේදී සිය අසල්වැසියා සමග එක්ව නැගී සිටීමේ අවශ්‍යතාවය සඳහා සහයෝගය ලබා දීමට මෙහිදී ඉන්දිය පාර්ලිමේන්තු උපදේශක කමිටුව ඒකමතිකව තීරණය කළ බවයි ඉන්දිය විදේශ අමාත්‍යවරයා වැඩිදුරටත් සිය ට්විටර් පණිවිඩයේ සටහන් කර තිබුණේ. මේ අතරතුර තවත් සතුටු වෙන්න පුළුවන් පුවතක් අපිට වාර්තා වෙනවා. තවත් ණයක්. මේ ණය දිහා තමයි රටේ නායකයා, රජය සහ රටේම ජනතාව දැන් බලාගෙන ඉන්නේ. IMF ණය. ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ නියෝජිත පිරිසක් හෙට ශ්‍රී ලංකාවට පැමිණීමට නියමිතව තිබෙනවා. දැනට ජාත්‍යන්තර මූල්‍ය අරමුදලෙන් ලබා දීමට නියමිත ණය සම්බන්ධයෙන් දැනට පවතින සාකච්ඡා තව දුරටත් සිදු කරගෙන යාමේ අරමුණින් මෙම විශේෂ නියෝජිත පිරිස ශ්‍රී ලංකාවට පැමිණෙන බවයි මුදල් අමාත්‍යාංශය ප්‍රකාශ කළේ. ජනාධිපතිවරයා, අගමැතිවරයා, මුදල් අමාත්‍යවරයා මීට අදාළ ක්ෂේත්‍රයන්හි විෂය බහර නිලධාරීන් හමු වී ඔවුන් සාකච්ඡා පවත්වන්නට නියමිතයි. ජාත්‍යන්තර මූල්‍ය අරමුදලටත් ඉතින් අපිට කියන්න තියෙන්නේ ගන්නේ ණයක් තමයි. අනේ ඉක්මනට ඔය ණය ටික දෙන්න කියලා විතරයි.
රජයේ පාලන මිලට සහල් ලබා දීමට මහා පරිමාණ සහල් ව්‍යාපාරික ඩඩ්ලි සිරිසේන ඊයේ එකඟ වුණා. ඒ සම්බන්ධයෙන් අද සහල් නිෂ්පාදකීන් සහ ගොවිජන සංවිධානවල සමාජිකයින් සිය ප්‍රතිචාර දැක්වුවා. මේ අතර මහා පරිමාණ සහල් මෝල් හිමියන් තිදෙනා දිනකට රුපියල් කෝටි 5 බැගින් ජනතා මුදල් කොල්ල කන බවයි එක්සත් සහල් නිෂ්පාදකීන්ගේ සංගමය චෝදනා කරන්නේ. පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය සහල් සඳහා උපරිම සිල්ලර මිලක් නියම කරමින් පසුගියදා වාර දෙකකදී ගැසට් නිවේදන දෙකක් නිකුත් කළා. එම ගැසට් නිවේදනවලට අනුව දේශීය නඩු කිලෝවක් රුපියල් 220ක්, දේශීය සම්බා කිලෝවක් රුපියල් 230ක්, දේශීය කීරි සම්බා කිලෝවක් රුපියල් 260ක්, දේශීය රතු කැකුළු හෝ දේශීය සුදු කැකුළු කිලෝවක් රුපියල් 210ක උපරිම සිල්ලර මිලකට අලෙවි කිරීමට නියම කෙරුණා. ඊයේ පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින් මෙරට ප්‍රධාන පෙළේ සහල් නිෂ්පාදකයෙකු වන අරලිය සහල්හි අධිපති ඩඩ්ලි සිරිසේන පැවසුවේ එම පාලන මිලටම සහල් අලෙවි කළ යුතු බවයි. රජයේ පාලන මිලට යටත් විය යුතුමයි. ඒකට යටත්ව සහල් විකිණීම සඳහා මේ රටේ සියලුම සහල් නිෂ්පාදකයන් තමුන්ගේ නිෂ්පාදන වෙළඳපොළට නිකුත් කළ යුතුමයි. සහල් ව්‍යාපාරික ඩඩ්ලි සිරිසේනගේ මෙම ප්‍රකාශයට එක්සත් සහල් නිෂ්පාදකයින්ගේ සංගමය මෙලෙස අදහස් පළ කළා. ඩඩ්ලි සිරිසේන මහත්තයා කියනවා අද ඉඳලා සහල් තොග දෙන්නේ 218ට කියලා නාඩු සහල්. ලංකාවේ සහල් උපරිම සිල්ලර මිල නාඩු සහල් වලට රුපියල් 220යි. එයා කියනවා තොග දෙන්නේ රුපියල් 218ට කියලා. 218ට තොග අරගෙන සිල්ලර ක්‍රියාවලිය රුපියල් 2ක් ඇතුළත ඉවර කරන්න තොග හෝ සිල්ලර වෙලෙන්දන්ට හැකියාවක් නැහැ. මේ මහා පරිමාණ 3 දෙනා දවසකට රටේ මිනිස්සුන්ගේ සල්ලි මුදල් කෝටි 5 ගානේ මංකොල්ල කාලා කියනවා. හාල් කිලෝ එක අරන් යන්න රටේ බැරිව මිනිස්සු බලන් ඉද්දි මේ 3 දෙනා මංකොල්ල කෑවා. ව්‍යාපාරික ඩඩ්ලි සිරිසේනගේ ප්‍රකාශයට සමස්ත ලංකා අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය තොග සහ සිල්ලර වෙළඳ ව්‍යාපාරිකයින්ගේ සංගමය මෙලෙස අදහස් පළ කළා. ඩඩ්ලි සිරිසේන මහත්තයා මේ වගේ ප්‍රකාශයක් කරනකොට අපිට හිතෙනවා මොනවා හරි පහුගිය කාලෙත් තවත් ව්‍යාපාරික මහත්තයෙක් දේශපාලනට එනවා කියන කතාවක් ගියා. ඒ වගේ අදහසක් තියෙනවද කියලාත් අපිට හිතෙනවා. දැන් ඊයේ ප්‍රකාශය වගේම පාරිභෝගිකයව කුපිත කරනවා. එයාලගේ තියෙන බඩු ටික අපට කලින් එවනවා. ඒවල අපි ස්ටොක් කරගත්තට පස්සේ මිල බස්සනවා. එතකොට අපි තමයි බැට කන්නේ. මෙන්න මේ මාෆියාව අයින් කරලා දෙන්න කියලා තමයි අපි ආණ්ඩුවෙන් ඉල්ලීමක් කරන්නේ. එහෙම නොවුනොත් අපිට සිද්ධ වෙනවා සහල් අලවියෙන් ඉවත් වෙන්න. එහෙම නැත්නම් සහල් මිලදී ගැනීමෙන් වැළකී සිටින්න. මේ පොළොන්නරුව දිස්ත්‍රික්කයේ සහල් නිෂ්පාදකයින් දැක්වූ අදහස්. එතුමන්ලා තමයි මුලින්ම වී මිල වැඩි කරේ, හාල් මිල වැඩි කරේත් එතුමන්ලා. මේ අවස්ථාවේදී හාල් මිල අඩු කරලා තියෙන්නේ එතුමන්ලා. මීට අවුරුද්දකට විතර කලින් ගත්ත රුපියල් 60ට 70ට ගත්ත වීත් තාම මේ අයගේ ගබඩාවල වී මේ ගබඩා කරලා තියෙනවා. ජාතික ගොවිජන එකමුතුවද ව්‍යාපාරික ඩඩ්ලි සිරිසේනගේ ප්‍රකාශයට මෙලෙස පිළිතුරු ලබා දුන්නා. ඇත්තේ මේ ගත්ත තීන්දුව සම්බන්ධයෙන් අපි මෝල් හිමියන්ට ස්තුතිවන්ත වෙනවා. එතුමා විතර සඳහන් කරනවා මේක පාඩු ලබනවා. ඒ නිසා පාඩු පිට අපි හරි දෙනවා කියලා. හැබැයි පාඩු ලබන්න විදිහක් නැහැ. ඩීසල් මිල වැඩි වුණත්, ඇසුරුම් මිල වැඩි වුණත් සාමාන්‍යයෙන් ගියවර ගොවියන්ගෙන් වී මිලදී ගත්තේ රුපියල් 90වත් 105ත් අතර මිලකට. ඒ නිසා සහල් කිලෝ එකක් නිෂ්පාදනය කිරීමේදී යන නිෂ්පාදන වියදම පරිමෝණ 205ක් 210ක් විතර වෙයි. ඉන්ධන නැති නිසා තඹුත්තේගම ආර්ථික මධ්‍යස්ථානයට අදත් ගැනුම් කරුවන්ගේ පැමිණීම අඩු වී තිබුණා. මේ නිසා ආර්ථික මධ්‍යස්ථානයේ ව්‍යාපාරිකයින් දැඩි අපහසුතාවයට පත් වී තිබුණා. මුලතිව් විශ්වමඩු හමුදා මුරපොලක් අසල ඊයේ රාත්‍රිය තිබූ නොසන්සුන්කාරී තත්ත්වය පාලනය කිරීමට යුද හමුදාව සමත්ව තිබෙනවා. ඒ පොලිසියේද සහාය ඇතිවයි. මෙම නොසන්සුන්කාරී තත්ත්වය හටගෙන ඇත්තේ බීමත්ව පැමිණි පිරිසක් විසින් රාජකාරියේ නිරත හමුදා නිලධාරීන්ට බාධා කිරීමත් සමගයි. ඇති වූ උණුසුම්කාරී තත්ත්වය හමුවේ හමුදා නිලධාරීන් තිදෙනෙකු සහ සාමාන්‍ය වැසියන් දෙදෙනෙකු තුවාල ලැබුවා. මුලතිව් විශ්ව මඩු ප්‍රදේශයේ පිහිටි යුද හමුදා මුරුකොටියක් අසල ඇති වූ නොසන්සුන්කාරී තත්ත්වයක් පාලනය කිරීමට යුද හමුදා විසින් ඊයේ අහසට වෙඩි තබා තිබෙනවා. යුද හමුදා මාධ්‍ය අධ්‍යක්ෂ බ්‍රිගේඩියර් නිලන්ත ප්‍රේමරත්න අප කළ විමසීමකදී ප්‍රකාශ කළේ බීමත්ව පැමිණි පිරිසක් විසින් හමුදා මුරුකොටියේ රාජකාරියේ නිරතව සිටි නිලධාරීන්ගේ රාජකාරියට බාධා කර ඇති බවයි. මෙලෙස බීමත්ව පැමිණි පිරිස හමුදා මුරුකොටියට ගල්මුල් ප්‍රහාරයක් එල්ල කිරීමත් සමග එහි සිටි නිලධාරීන් සිය හමුදා අනුකණ්ඩයට ඒ පිළිබඳව දැනුම් දීමට පියවරගෙන තිබෙනවා. ඉන්පසු එම ස්ථානයට පැමිණි හමුදා බට පිරිස් රැගත් ට්‍රක් රථයටද අදාළ පිරිස් ගල් සහ බෝතල් ප්‍රහාර එල්ල කළ බවයි යුද හමුදා මාධ්‍ය අධ්‍යක්ෂකවරයා වැඩිදුරටත් ප්‍රකාශ කළේ.
ඇති වූ නොසන්සුන්කාරී තත්ත්වය පාලනය කිරීමට හමුදා විසින් අහසට වෙඩි ප්‍රහාර කිහිපයක් එල්ල කර ඇති අතර පසුව පොලිසියද පැමිණ නොසන්සුන්කාරී තත්ත්වය පාලනය කර තිබෙනවා. සිද්ධියෙන් යුද හමුදා සාමාජිකයන් තිදෙනෙකු තුවාල ලබා කිලිනොච්චිය රෝහලට ඇතුළත් කර ඇති අතර තුවාල ලැබූ තවත් සිවිල් වැසියන් දෙදෙනෙකු මාංචෝලේ රෝහලට ඇතුළත් කර ඇති බවයි අප වාර්තාකරු ප්‍රකාශ කළේ. එමෙන්ම කලහකාරී ලෙස හැසිරුණු පුද්ගලයන් දෙදෙනෙකු මේ වන විට අත්අඩංගුවට ගෙන තිබෙනවා. ලබන මස පළමුවනදා සිට පලාලි ජාත්‍යන්තර ගුවන් තොටුපළේ ගුවන් ගමන් යළි ආරම්භ කරන බව අමාත්‍ය නිමල් සිරිපාල ද සිල්වා පවසනවා. එම ගුවන් තොටුපළ පරිශ්‍රයේ නිරීක්ෂණ චාරිකාවකට එක්වෙමින්. මේ අතර ඉන්දියාවේ සිට කන්කසන්තුරේ වරාය දක්වා ඍජු භාණ්ඩ ප්‍රවාහන කටයුතු ආරම්භ කිරීමටත් වැඩපිළිවෙලක් සකස් කර තිබෙනවා. වරාය සහ ගුවන් සේවා අමාත්‍ය නිමල් සිරිපාල් ද සිල්වා පලාලි ගුවන් තොටුපළේ නිරීක්ෂණ චාරිකාවක නිරත වුණා. එහිදී අමාත්‍යවරයා ප්‍රකාශ කර සිටියේ ජුලි මස පළමුවනදා සිට පලාලි ගුවන් තොටුපළේ ගුවන් ගමන් යළි ආරම්භ කරන බවයි. මම ප්‍රකාශ කරන්න කැමති ජූලි මාස පළවෙනි දින සිට නැවතත් මේ ජාත්‍යන්තර ගුවන් තොටුපළේ ගුවන් ගමන් ආරම්භ කිරීම අපි කටයුතු කරන බව සාම සතුටින් කියන්න පුළුවන්. විශේෂයෙන් අපි මුණ පා ඇති ආර්ථික අර්බුදයේ යටතේ මේ රටට වැඩිපුර සංචාරකයන් ගෙන්වා ගැනීම, ඩොලර් සංචිතයක් ගොඩනැගීම වැනි භාරදූර ක්‍රියාවලියන්හිදී මේ ගුවන් තොටුපළ තුලිනුත් ඒට සුවිශේෂ දායකත්වයක් ලබා දෙන්න පුළුවන්. මේ අතර කන්කසන්තුරේ වරායේ සංවර්ධන කටයුතු සඳහා ඉන්දියාව විසින් අමරිකානු ඩොලර් මිලියන 45ක ණය මුදලක් ලබා දී තිබෙනවා. වරාය සංවර්ධනය කිරීමෙන් අනතුරුව ඉන්දියාවේ සිට ඍජුවම භාණ්ඩ ප්‍රවාහන කටයුතු ආරම්භ කිරීමටද සැලසුම් කර තිබෙනවා. ඉතා ඉක්මනින් මේ සකස් කරලා මේ ස්ථානයට ආහාර ද්‍රව්‍ය පොහොර මේ වගේ භාණ්ඩ ඉන්දියාවෙන් ගෙනෙන ඒවා මේ ස්ථානයට ගෙනාවොත් එහි මිල ගණන් කොළඹට ගෙනෙනවට වැඩිය හුඟක්ම අඩු වෙනවා. මොකද ඉන්දියාවේ සිට මෙතෙන්ට ගමනාන්තය දක්වා තියෙන දුර ප්‍රමාණය ඉතා අඩු නිසා. රටේ පවතින වත්මන් තත්ත්වය සම්බන්ධයෙන් ඇසුණු කතා දැන්. තනතුරු වලට කෑදරකමින් ජනාධිපති පුටුව දැක්ක හැටියෙම අගමැති පුටුව දැක්ක හැටියෙම කටෙන් කෙල පෙරාගත්තු පෙරේතකමකින් කෑදරකමකින් ඇමති ඔටුන්නක් දැක්ක හැටියේ මිනිස්සු අමතක වෙලා ඇමති වරදාන වරප්‍රසාද භුක්ති විඳීමේ කෑදරකම නිර්මාණය වෙන කණ්ඩායමකට කිසිම දවසක මේ රට ගොඩ ගන්න බෑ. කණ්ඩ නැතිනවාම ගෙදර වවා ගන්න කියලා කිව්වනම් දැන් පාසල් ටික වහලා දැම්මට පස්සේ අපිට කියන්නේ ගෙදර පාසලක් පවත්ව ගන්නද? අපිට කියන්නේ ගෙදර විශ්වවිද්‍යාලයක් පවත්ව ගන්නද? අසමත් ගෝඨාභය රාජපක්ෂ අපිට කියනවා සමත් වෙන්න කාලය දෙන්නලු. අපි ගෝඨාභයට දෙන්නේ නැහැ සමත් වෙන්න කාලය. ගෝඨාභයට සමත් වෙන්න බෑ. ඒ වගේම ගෝඨාභය රකින්නාව රනිල් වික්‍රමසිංහ ඉන්නවා. ඇලඩින්ගේ පුදුම වාහන රනිල් වික්‍රමසිංහගේ සාක්කුවේ තියෙනවා කියලා කිව්වේ. භූතේ ඇවිල්ලා කරපු මැජික් ටිකකෝ අපි අහනවා. රනිල් වික්‍රමසිංහ මහත්මයා ප්‍රමුඛ අලුත් ආණ්ඩුවක් පිහිටවුවාම අපි සියලු දෙනාටම බලාපොරොත්තු තිබුණා. නමුත් රනිල් වික්‍රමසිංහ මහත්මයා මේක ගොඩගන්න පාවිච්චි කරේ එතුමා ආණ්ඩු කරපු කාලේ එතුමාගේ ඒ ආණ්ඩුව විනාශ කරන්න වැඩ කරපු සෙට් එකම තමයි නැවතත් පාවිච්චි කරන්නේ. මේක හොඳ පෙරනිමිත්තක් නෙමෙයි. අනිවාර්යෙන්ම සර්වපාක්ෂික ආණ්ඩුවක් හැදුවොත් අපට පුළුවන් ජාත්‍යන්තරය පිළිබඳ විශ්වාසයෙන් කටයුතු කරන්න. ජනාධිපතිතුමාගේ භූමිකාව පැහැදිලි නෑ. අවසානයේදී කිව්වා මට සමා වෙන්න මගේ තියෙන වැරදීම් වුණා. ඒකේ වගකීමත් අපට දුන්නා. දැන් මට හිතෙන්නේ හැමෝම බෝලේ පාස් කරලා ජනතාව තමයි පීඩාවට පත් වෙලා තියෙන්නේ. ජනතාවට දොස් කියලා වැඩක් නැහැ. ජනතාවට සිද්ධ වෙලා තියෙන දේ ජනතාව ගලව ගන්න දේශපාලකයෝ විදිහට අපි වැඩ කරන්න ඕන. හැබැයි විශේෂයෙන්ම අර කල්ලි කණ්ඩායම් තාමත් මේ රට තුල ක්‍රියාත්මකයි. මේ වෙලාවේ නම් අවශ්‍ය වෙන්නේ ඔක්කොම එකතු වෙලා රටේ මේ තියෙන ව්‍යසනයෙන් ජනතාව මුදව ගන්න. මේ ප්‍රශ්නෙන් තිරසාරව ගොඩ එන්න නම් අපේ රට සම්පූර්ණයෙන්ම අපනායන ආර්ථිකයක් බවට පරිවර්තනය කරන්න ඕනේ කියන එක. ඒක තමයි අපි එදා ඉඳන් කිව්වේ. මෙතන විසඳුමක් නැත්තම් අන්තර්කාලීන සර්වපාක්ෂික ආණ්ඩුවක් හදලා මාර්තු මාසේ ඡන්දයකට යමු. 21 වෙනි ව්‍යවස්ථාව ගේන පාටකුත් නැහැ.
මේ රටට වෙන්නේ මොකක්ද කියලා මොකක්වත් දන්නේ නැති. ඒ වෙලාවට හිතිච්ච දේ කරන්න මුග්ධ මෝඩ තකතිරු පාලනයක් මේකේ තියෙන්නේ. මේ පාලනය තකතිරුයි. කෛරාටිකයි. ගෝඨාභයට වඩා වැඩිපුර වගේ කරනවා වීරවංශය ගම්මන් පිළයි. මොකද ගෝඨාභයගෙන් නැති වර්ණාකර ඒගොල්ලෝ. සමගි ජනබලවේගය තමයි මේ රටේ මේ ජනතාවගේ අනාගත වගකීම් බාර ගන්න. වැඩි කල් ගිහිලා නෙමෙයි. ලහි ඉතා ඉක්මනින් මේ රටේ ජනතාව ජීවත් කරවන්න ඉන්න නායකයා තමයි ඔබතුමා. ඒ පක්ෂ තමයි සමගි ජනබලවේගය. තාත්තා කියන වචනෙට අකුරු 3ක් වුණාට ඒ වචනේ හරි බරයි. තාත්තත් එක්ක බැඳිච්ච ආදරේ මහ මෙරක් වගේ. ලෝක පියවරුන්ගේ දිනය අදට යෙදී තිබෙනවා. අප තබන මේ සටහන සමස්ත පියවරුන්ට උපහාරයක්ම වේවා. අම්මා සඳකි මම ඒ ලොව හිරුයරිදී. තාත්තේ මහන්සි නැද්ද? අනේ අපොයි ඉලන්දාරි නේද? ඔය කකුල් ටිකක් ඉක්මන් කරමු. තාත්තට ඇත්තටම මහන්සි නැද්ද? මහන්සි. මං උඹලට පේන්න හති ඇරියානම් උඹලා තාමත් කන්ද පාමුල පුතේ. තාත්තා කියන වචනේ පුංචි අකුරු 3ක් වුණාට ඒ වචනේ හරි බරයි. අම්මලා ආදරය පෙන්නුවා. තාත්තලා ආදරය හැංගුවා. ඒ තමයි තාත්තලා. හැබැයි හිත අස්සේ හැංගිච්ච තාත්තගේ ආදරේ කෑ ගහලා කිව්වොත් අපිට අඬන්න කඳුළු මදි වේවි. ලෝක පියවරුන්ගේ දිනය අද. ඇත්තටම අම්මට තාත්තට වෙන්වුණු වෙනම දින සැමරුම් අවශ්‍ය නැහැ. මොකද අම්මා වගේම තාත්තත් හැමදාම අපේ හදපතේ උඩින්ම සිටිය යුතු නිසා. කොච්චර නැතිබරිකම් තිබුණත් තාත්තගේ සාක්කුව කවදාවත් ඉස් වෙන්නේ නැහැ. අතේ පිච්චියටම හිඳුනත් තමන්ගේ දරුවන්ගේ කුස පුරවන්න දුක් විඳින තාත්තගේ සාක්කුවට සල්ලි ආව විදිය අදටත් දන්නේ තාත්තම තමයි. ලේ කිරි කරලා නොපෙව්වට අම්මට ලේනුවේ තාත්තා හින්දා. තාත්තා හින්දයි ගෙදර පුංචි පැටවුන්ගේ බඩේ ගින්දර නිවුනේ. අව්වේ මුතු ඇට වපුරායේ මුතු පනනට හරවා අපේ කුසේ ගිනි නිවලා නුඹ කුසගින්නේ ඉඳහි නැහෙන්නේ අපේ අප්පච්චි නුඹ කුසගින්නේ අපේ අප්පච්චි. පුතාලට වගේම දුවලටත් තාත්තෙක් කියන්නේ ලෝකයක්. තාත්තට දුවෙක් ඉන්නවා කියන්නේ හරි ආඩම්බරයක්. පුංචි සන්ධියේ ඉඳන් මලක් වගේ බලාගත්ත දුව දීගට යනකොට තාත්තලා අඬන්නේ ලෝකෙටම හොරෙන්. නුඹ මගේ ප්‍රාණයයි සැබෑ වුණ සුබ සිහිනයයි සෙනෙහසින් කුලගෙට පිය නගන්නේ සනුපරේ අභිමානයයි. දීක කියාම ගොඩක් දුවලට පුතාලට තාත්තව කරදරයක් වෙනවා. අන්තිමට ගොඩක් තාත්තලට උරුම වෙන්නේ වැඩිහිටි නිවාසය. තරුණ පරපුරට මං කරන ආයතනයේ කිසිම දවසක තමන්ගේ දෙමාපියන් අතරින් දෙපා කියන එක. පුංචි කාලේ ඉඳන් තමන්ගේ දරුවන්ව උස්මහත් කරපු අහිංසක තාත්තලාට වැඩිහිටි නිවාස උරුම කරලා දෙන දරුවන් අතරේ රටක් වටින පුතෙක් ගැන රත්නපුරේ පහළ කල්ගමුව ප්‍රදේශයෙන් අපට වාර්තා වුණා. අපේ කරඳට උස්මහත් වෙද්දි තාත්තලාගේ හැම රැලි වැටෙනවා. එයාලට අපේ රැකවරණය ඕන වෙනවා. තම පියාට රැකවරණය අවශ්‍යම කාලේ මේ පුතා තාත්තව බලාගන්නේ හරිම ආදරෙන්. අම්මගේ ඇස් දෙක හරි හැටි පේන්නේ නැහැ. තාත්තත් හොඳටම අසනීපෙන්. පුතාට ස්ථිර රැකියාවක් නැහැ. ඔහු විවාහයක් ගැන හිතේ තිබ්බ බලාපොරොත්තුවත් අතහැරලා දාන්නේ තාත්තට තමන්ගේ යුතුයකම් අඩුවක් නැතුව ඒ විදිහටම කළ යුතු නිසාමයි. අසනීපෙන් ඉන්න මේ තාත්තගේ මූණට ආයමත් සිනහවක් කුරුම කරලා දෙන්න කැමති අයෙකු සිටීනම් හැකි උපකාරයක් කරන්න කියලා ඇති හැකි අයගෙන් ඔහු ඉල්ලා සිටිනවා. තාත්තා බුලත් පිට විකුණලා තමයි ජීවත් වුනේ. මටත් ස්ථිර රැකියාවක් නැහැ. මගේ තාත්තා ගැන අනුකම්පාව හිතලා බලලා කවුරු හරි කෙනෙක් මගේ තාත්තට උදව් කරන්න අත්තක් දක්වනවා නම් ඒක ලොකු පිනක්. ආදරණීය තාත්තේ ඔබට නිරෝගිමත් සුබම සුබ පියවරුන්ගේ දිනයක් වේවා. අපේ රටේ මතුව ඇති සමාජ ආර්ථික දේශපාලන ගැටලුවලට සාපේක්ෂව වර්ධනය වන තවත් ගැටලුවක් තමයි කුණු ප්‍රශ්නය. ඊට හේතු වී ඇත්තේ කැලිකසල සහ ඝන අපද්‍රව්‍ය කළමනාකරණයකින් තොරව බැහැර කිරීමයි. දැන් අපේ රටේ තිබෙන ප්‍රශ්න මදිවට මේ කුණු ප්‍රශ්නයත් මිනිසුන්ගේ ඔළුව හොඳටම කුරුවල් කරනවා.
අපේ රටේ සියලු ප්‍රශ්න අතර දැන් කුණුත් ප්‍රශ්නයක්. විශේෂයෙන් දිරණ සහ නොදිරණ ලෙස කුණු වෙන් කරන්නට අවශ්‍යයි. ඒත් අපේ රටේ බොහෝ වෙලාවට කරන්නේ තෝරාගත් ප්‍රදේශයක මහා විශාල කුණු කඳු ගොඩ ගැසීමයි. අදටත් අපට කුණු කසල ප්‍රතිචක්‍රීයකරණය කරන්න නිසි ක්‍රමවේදයක් නැහැ. මේ රාගම ප්‍රදේශයේ දිරන්නේ නැති කුණු ප්‍රතිචක්‍රීයකරණය කරන්න ආරම්භ කරලා තියෙන අලුත් වැඩපිළිවෙලක් ගැන තබන සටහනයි. රාගම නගරයේ පිහිටුවා තිබෙන සම්පත් පියස එවැනි මධ්‍යස්ථානයක්. එය ජර්මන් ආධාර මත ෆින්ලා නම් ව්‍යාපෘතිය යටතේ මෙරට ක්‍රියාත්මක වන කුණු කසල කළමනාකරන ව්‍යාපෘතියක් වනවා. ප්‍රදේශයේ ජනතාවගේ ජීවනෝපාය නගා සිටුවීමේ සාර්ථක ව්‍යාපෘතියක් ලෙස මේ වන විට ක්‍රියාත්මක වනවා. විශේෂයෙන් නාගරික ප්‍රදේශවල ජීවත් වන ජනතාවට දිරන්නේ නැති කුණු කසල එම ස්ථානයට ගෙනවිත් බාර දීමෙන් මුදල් ප්‍රතිලාභයක් හිමි කර ගැනීමට හැකියාව තිබෙනවා. මෙම සම්පත් පියස මධ්‍යස්ථානයේ කුණු කසල ලබා දෙන සමාජිකින් සංඛ්‍යාව මේ වන විටත් 1200කට අධිකයි. සර්කියුලර් ඉකොනොමි එක එහෙම නැත්නම් චක්‍රීකරණ ආර්ථිකය දියුණු කිරීමේ තේරුම ඇතුව අපි මේ රිසෝස් බැංක් සංකල්පය පටන් ගත්තා. ඒකතු කිරීමේ ක්‍රමවේදය තමයි අපි පාවිච්චි කරලා තියෙන්නේ. මේකේ අවසාන අරමුණ තමයි කසල බැහැර කිරීම ගැන මහ ජනතාවගේ චර්යාත්මක වෙනසක් හදන එක. ඒ වගේම මේ ප්‍රදේශයේ පරිසරය සුරක්ෂිත වෙමින් පවතිනවා. මුළු මහත් පරිසරයටම හානියක් වෙලා තියෙන shopping cover, sachet packet, එතකොට බේත් කාඩ් මේ කියන සියලුම දේවල් මෙන්න මේ විදිහට බෝතල් වලට දාලා අපිට ගෙනල්ලා දෙන්න පුළුවන්. මේ ආයතනෙට අපි බාර ගන්න ඕනම වෙලාවක. මීට පෙර මං කසල පොලිතීන් එහෙම ගෙවත්තේ පුච්චලා දැම්මා. ඊට පස්සේ මෙතෙන්ට ගෙනල්ලා දුන්නා. ඉතින් අපිට මුදලකුත් ලැබෙනවා. දැන් රටවටා පුවත් කිහිපයක් කෙටියෙන්. ලංකා බැංකුව ඉකුත් වසරේ රුපියල් බිලියන 43ක බදු පෙරලාභයක් උපයා තිබෙනවා. රාජ්‍ය බැංකුවක වගකීම දරමින් මෙම ප්‍රතිලාභ ජනතාව වෙත නැවත ලබා දීමට කටයුතු කරන බවයි සභාපති කාංචන රත්වත්ත පැවසුවේ. ඒ ලංකා බැංකුවේ 2021 වාර්ෂික වාර්තාව පසුගියදා ජනාධිපතිවරයාට පිළිගන්වමින්. ප්‍රවීණ රංගන ශිල්පිනී ලියෝනි කොතලාවල මහත්මිය අද සිය දිවිසැරිය නිමා කළා. 1962 වසරේ සාමා වේදිකා නාට්‍ය හරහා වේදිකාවට පිවිසී ඇය සාමා චිත්‍රපටය හරහා සිනමාවට එක්වුණා. චරිත 3ක් තාරාදේවී ආදී ටෙලිනාට්‍ය රැසකටද ඇය සිය රංගන දායකත්වය ලබා දී තිබෙනවා. වේදිකා නාට්‍ය ටෙලිනාට්‍ය මෙන්ම චිත්‍රපට යන ත්‍රිවිධ ශේෂ්ත්‍රයන් හරහා ප්‍රේක්ෂකයින්ගේ ගෞරවාදරයට පත් ලියෝනි කොතලාවල මහත්මිය මිය යන විට 74 වෙනි වියේ පසු වුණා. විදේශ කටයුතු අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මානව හිමිකම් පිළිබඳ මහ කොමසාරිස්වරිය හමු වී තිබෙනවා. ඒ ජිනීවාහිදී පැවති එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කවුන්සිලයේ 50 වැනි සැසිවාරය අතරතුරදී කිතුල් ගසකින් ඇදවැටි පුද්ගලයෙකු අනතුරට ලක්ව තිබෙනවා. කිතුල් ගසෙන් වැටෙන විට එම ස්ථානයේ තිබූ තවත් ගසක අත්තක් ඔහුගේ පපු ප්‍රදේශය පසාරු කරගෙන ගොස් ඇති බවයි වාර්තා වන්නේ. උඩප්පුව පෙරියපාඩු වෙරළ තීරයේදී කේරළ ගංජා තොගයක් නාවික හමුදා භාරයට ගෙන තිබෙනවා. කේරළ ගංජා තොගේ වටිනාකම රුපියල් මිලියන 120ක් පමණ බවයි වාර්තා වන්නේ. තිරප්පනේ කණුමුල්ල ප්‍රදේශයේ තලහේනක තිබී අත්බෝම්බ දෙකක් තිරප්පනේ පොලිසිය සොයාගෙන තිබෙනවා. දැන් සියත පිටිය. ශ්‍රී ලංකාව සහ ඕස්ට්‍රේලියාව අතර තුන්වන එක්දින තරගය මේ වන විට කොළඹ ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගණයේදී පැවැත්වෙනවා. තරගයේ කාසිය වාසිය දිනා ප්‍රථමයෙන් පන්දුවට පහර දුන් ඕස්ට්‍රේලියාව නියමිත පන්දු වාර 50 අවසානයේ කඩලු 6ක් දැවී ලකුණු 291ක් ලබා ගත්තා. මේ වන විට පිළිතුරු ඉනිම ක්‍රීඩා කරමින් සිටින ශ්‍රී ලංකාව කිසිදු කඩුල්ලක් නොදැවී ලකුණු 24ක් ලබාගෙන සිටිනවා. මේ අතර ඉන්දිය කාන්තා ක්‍රිකට් කණ්ඩායම දිවයිනට පැමිණ තිබෙනවා. ශ්‍රී ලංකා කාන්තා ක්‍රිකට් කණ්ඩායම සහ ඉන්දිය කාන්තා ක්‍රිකට් කණ්ඩායම අතර 20-20 සහ එක්දින තරගාවලියක් පැවැත්වීමට සැලසුම් කර තිබෙනවා. දෙරට අතර 20-20 තරග 3ක් පැවැත්වීමට නියමිතයි. එමෙන්ම තරග 3කින් සමන්විත එක්දින තරගාවලියක් පැවැත්වීමටත් සැලසුම් කර තිබෙනවා. 20-20 තරගාවලිය ජුනි මාස 23 වනදා ආරම්භ වන්නේ දඹුල්ලේදී. දෙරට අතර එක්දින තරගාවලිය ජුලි මාස 1 වනදා පල්ලිකැලේ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී පැවැත්වීමට නියමිතයි. තරගාවලියට සහභාගී වීම සඳහා ඉන්දිය කාන්තා ක්‍රිකට් කණ්ඩායම අද අලුයම දිවයිනට පැමිණියා. ප්‍රධාන පුවත් විකාශය අවසන්. ඔබට සුබ සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබ්ස්ක්‍රයිබ් කරන්න.
අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.